ඔයාලට මතක ඇති මම පහුගිය මාසේ වීඩියෝ එකක් කරා Dialog ලගේ Viu Hub 2.0 එක ගැන. ඉතින් මේ වීඩියෝ එක ගොඩක් හොඳ ප්‍රතිචාර ලැබිලා තිබුණා. ගොඩක් කට්ටිය ඉන්බොක්ස් මැසේජ් කරලා අහලා තිබුණා කොහොමද මේ Viu Hub 2.0 device එක මෙන්න මේ විදියට අපේ පරණ මොනිටර් එකක පාවිච්චි කරන්න කියලා. ඉතින් ගොඩක් දෙනෙක් TV පාවිච්චි කරන්න බැරි කට්ටිය එහෙම නැත්නම් TV එකක් මේ දවස්වල මිලදී ගන්න බැරි කෙනෙක්ට ගොඩක් අඩු මුදලකට මොනිටර් එකක් මිලදී ගන්න පුළුවන්. උදාහරණයක් විදිහට TV එකක් රුපියල් 50000යි නම් ඔයාලට යූස් කරපු මොනිටර් එකක් ගන්න පුළුවන් රුපියල් 10000කට වගේ මුදලකට. ඉතින් මෙන්න මේ විදිහට ගන්න පුළුවන් මොනිටර් එකක් පාවිච්චි කරලා ඔයාලට පුළුවන් Dialog ලගේ Viu Hub 2.0 device එක මේ මොනිටර් එකට කනෙක්ට් කරලා ඔයාලට TV එකක් විදිහට පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම YouTube වීඩියෝ එහෙම බලන්න මේ Viu Hub device එක support කරන හින්දා ඔයාලට ඒකෙමුත් YouTube වීඩියෝ එකක් බලන්න පුළුවන්. ඉතින් මෙන්න මේ device එක කොහොමද මොනිටර් එකක් එක්ක පරණ මොනිටර් එකක් එක්ක පාවිච්චි කරන්න කියලා තමයි අද වීඩියෝ එකෙන් මම කියලා දෙන්න යන්නේ. වීඩියෝ එක skip කරන්න නැතුව අන්තිම වෙනකම් බලන්න. වීඩියෝ එකේ වාට අනිවාර්යයෙන්ම ප්‍රයෝජනවත් වෙනවා. ඉතින් ඒ හින්දා skip කරන්න එපා. මම මේකේ step by step කියලා දෙන්නම් කොහොමද මේ ටික setup කරන්න. ඒ වගේම මේකට අපිට අවශ්‍ය කරන උපකරණ මොනවද? ඒ වගේම මේ device එක කොහොමද අපි පාවිච්චි කරන්න පුළුවන් වෙන වැඩවලට. ඒ කියන්නේ web browsing වලට කොහොමද පාවිච්චි කරන්නේ මෙන්න මේ වගේ දේවලුත් මේ වීඩියෝ එකේ අන්තර්ගත වෙන්න ඉඩ තියෙනවා. එහෙනම් අපි වැඩි කතා කර ඉන්නතෝ වීඩියෝ එකට ගිහලා බලමු කොහොමද මේ ටික setup කරගෙන වැඩේ කරගන්න කියලා. හරි ඔන්න අපි දැන් අපිට ඕන කරන අවශ්‍ය කරන ඔක්කොම ටික අරගෙන තියෙන්නේ. මම මෙතනට දැන් තියාගෙන තියෙන්නේ මට අවශ්‍ය කරන ඔක්කොම ටික. මුලින්ම අපි බලා ගන්න පුළුවන් මෙන්න මේ HDMI to VGA adapter එක. ඉතින් මේක අපි මුලින්ම Viu Hub එකේ HDMI port එකට සම්බන්ධ කරගන්නවා මෙන්න මේ විදිහට. හරි. මම Viu Hub එකට power දීලා තියෙන මේ වෙනකොට. මට පේන තේසන ඉන්ඩිකේටර් ලයිට් එක පත් වෙලා දෙනවා. power දීලා තියෙන්නේ. හරි. ඔන්න ඔහොම සෙට් කරගත්තට පස්සේ ඔයාලට මෙන්න මෙතන මේ කෙලවරේ බලා ගන්න පුළුවන් VGA input එකක් දෙන්න පුළුවන්. ඉතින් මම මොනිටර් එකේ තියෙන මෙන්න මේ VGA adapter එක මෙන්න මේ VGA connect එකට සම්බන්ධ කරගන්නවා. මේක හරියට සම්බන්ධ කරගන්න ඕන. එතන හරියට බලලා සෙට් කරගන්න. හරි. ඔන්න එතකොට මම ඔයාලට බලා ගන්න පුළුවන් මේ මම පෙන්නන ඉස්සරහට ස්ක්‍රීන් එක මොනිටර් එකට අපේ Viu Hub එකේ ස්ක්‍රීන් එක එනවා. මම පෙන්නන්නම් මේක සම්බන්ධ කරලා ඉවර වෙලා. හරි. ඔන්න මම දැන් මෙතන ප්ලග් කරලා තියෙනවා. ඔයාලට මෙතන චුට්ටක් පේන්නේ නැති. මම ඉස්සරහට පෙන්නන්න හිමීට. හරි. මම හිතනවා දැන් ඔයාලට පැහැදිලිව පේන ඇති ස්ක්‍රීන් එක. දැන් මෙතන Dialog Viu Hub එකේ home screen එකට තමයි ඇවිල්ලා තියෙන්නේ. මේ විදිහට remote එකෙන් scroll කරනකොට ඔයාලට පැහැදිලිව බලා ගන්න පුළුවන්. මෙතන කෙලින්ම අපිට ස්ක්‍රීන් එක ගන්න පුළුවන් වෙලා තියෙනවා. හැබැයි තව ප්‍රශ්නයක් තියෙනවා. Viu Hub 2.0 එකේ කෙලින්ම audio output එකකුත් ගන්න පුළුවන් අපිට මේ adapter එකේම. මගේ adapter එකේ නම් audio output එකක් නැහැ. ඉතින් මම ඒ හින්දා audio එක ගන්න යන්නේ Bluetooth තරහා. මොකද මේ Viu Hub එකේ තියෙනවා Bluetooth පහසුකම. ඉතින් මේ පහසුකම පාවිච්චි කරලා අපිට පුළුවන් Bluetooth තරහා Viu Hub එක connect කරගන්න. මම ඒ සඳහා මෙතන settings වලට යනවා. settings වලට ගියාම අපිට මෙතන පහළ බලා ගන්න පුළුවන් remote and accessories කියලා. ඔයාලට පේනවද නැහැ? remote and accessories වලට ගියාන් පස්සේ අපේ Bluetooth device එක connect කරගන්න පුළුවන් මෙන්න මෙතනට. මෙතනින් ගිහලා add accessories යටතේ ඔයාලට connect කරගන්න පුළුවන්. මම දැනටමත් මගේ මෙන්න මේ Bluetooth device එක එහෙම නැත්නම් මෙන්න මේ JBL එක මේක නම් clone එකක් මේක connect කරගෙන තියෙන්නේ. මම කලින් connect කරපු හින්දා දැන් මේක on කරනකොටම ඔටෝම connect වෙලා තියෙන්නේ. හරි. ඉතින් ඔන්න විදියට sound ප්‍රශ්නෙත් විසඳගෙන තියෙන්නේ දැන්. දැන් අපිට කිසිම ප්‍රශ්නයක් නැහැ. sound ඇහෙනවා මේක හරහා. මොකද මොනිටර් එකේ ස්පීකර් නැහැනේ. ඉතින් ඒ හින්දා මොනිටර් එකෙන් ඇහෙන්නේ නැහැ sound. ඒ හින්දා මෙන්න මේ Bluetooth ස්පීකර් එක පාවිච්චි කරනවා අපේ sound output එක ගන්න. හරි. දැන් ඔන්න අපේ ප්‍රශ්න ටික ඔක්කොම විසඳිලා තියෙන්නේ. අපි මොනිටර් එකට screen එක අරන් තියෙනවා. sound එනුවට Bluetooth හරහා මේ Viu Hub එකට sound output එකක් අරගෙන තියෙනවා මෙන්න මේ Bluetooth ස්පීකර් එකට. හරි. දැන් අපි බලමු YouTube එකට ගිහිල්ලා YouTube වීඩියෝ එකක් ප්ලේ කරලා කොහොමද කියලා. හරි. ඔන්න මම දැන් YouTube එකට ආවා. අපිට චානුක්ස් බ්ලොග් වීඩියෝ එහෙම තියෙනවා. ඔන්න සජෙස්ට් වෙලා අපි එක වීඩියෝ එකක් ප්ලේ කරලා බලමු. කාගේ හරි මගේ එකක් අපි voice වලින් සර්ච් කරමු. search SL Gadget man. Here's what I found on YouTube. හරි. ඔන්න සර්ච් වුණා. අපි දැන් ඔයාලට බලන්න පුළුවන් කලින් වීඩියෝ මම දාපු එකත් මෙතන බලා ගන්න පුළුවන්. මෙන්න මේ විදිහට ඔයාලට
කිසිම ප්‍රශ්නයක් නැතුව වීඩියෝස් ටික ප්ලේ කරගන්න පුළුවන්. ඒකට සවුන්ඩ් එහෙමත් ඇහෙනවා ඇති. Freesat Srilanka TV වගේ සැටලයිට් TV වලට ගොඩක් දෙනෙකුට එන ප්‍රශ්න තමයි තත්ත්වවලදී අපිට TV බලන්න නොහැකි වෙනවා. ඉතින් මෙන්න මේ ප්‍රශ්නෙට හොඳ විසඳුමක් දෙලා කියලා ඩයලොග් සමාගම. ඉතින් මේ ඩයලොග් සමාගම හරි හඳුන්වා දෙන්න ඩිවයිස් එකක්. හරි ඔන්න මට ඊට කලින් කියන්න අමතකුණා ඔයාලට මේ අපි මුලින්ම රවුටර් එකට කනෙක්ට් කරගන්න ඕන. මම මේක කලින් ඩිවයිස් එක රිවිව් කරන වෙලාවේ නම් ඔයාලට කියලා දීලා තියෙන්නේ මේ විදිහට මම WiFi වලට කනෙක්ට් කරලා තියෙන්නේ. ඒ හින්දා තමයි YouTube එකෙන් ප්ලේ කරගන්න පුළුවන් වෙන්නේ. ඒ වගේම මේ ඩිවයිස් එක ඔන් වෙනකොටම WiFi කනෙක්ෂන් එකක් තියෙන්න ඕනේ. එතකොට තමයි මේකේ හරියට හෝම් එක ලෝඩ් වෙන්නේ. ඉතින් මේ දේවල් මම කලින් වීඩියෝ එකේ කියලා තියෙනවා. ඔයාලා ඒක මතක නැත්නම් කලින් වීඩියෝ එක පොඩ්ඩක් බලලා ඉන්න. මේ ඩිවයිස් එක ඔයාලා තියෙනවා නම් මේ පහසුකම් ටික පාවිච්චි කරන්න පුළුවන්. ඔයාලට මේ වගේ මොනිටර් එකක් පරණ මොනිටර් එකක් අයින් කරලා දාලා තියෙන මොනිටර් එකක් වුණත් මේ විදිහට ඔයාලට වැඩක් ගන්න පුළුවන්. ඒ වගේම මේක all in one PC එකක් විදිහට පාවිච්චි කරන්න පුළුවන්. Android PC එකක් විදිහට මේකට කීබෝඩ් එහෙම සම්බන්ධ කරගන්න පුළුවන්. අපි බලමු එහෙනම් කීබෝඩ් මවුස් සම්බන්ධ කරලා මේකෙන් වැඩක් ගන්න පුළුවන්ද කියලා. මේකේ ඔයාලට බලා ගන්න පුළුවන් USB port දෙකක් තියෙනවා. ඒ USB port දෙකට ඔයාලට පුළුවන් මොනිටර් එකක් සහ කීබෝඩ් එකක් සම්බන්ධ කරගන්න. කිසිම ප්‍රශ්නයක් නැතුව මොනිටර් එකක් සහ කීබෝඩ් එක සම්බන්ධ කරගන්න පුළුවන්. එතකොට ඔයාලගේ ප්‍රශ්න ඔක්කොම විසඳෙනවා. ඔයාලට all in one PC එකක් විදිහට පාවිච්චි කරන්න පුළුවන්. මම දැන් මේකට ඔයාලට පෙන්නන්නම් මම ගාව තියෙන පරණ කීබෝඩ් එකක් USB හරහා සම්බන්ධ කරලා. හරි ඔන්න වීඩියෝ එක අතරදීම අපි සම්බන්ධ කරගමු. ඔන්න දැන් කීබෝඩ් එක සම්බන්ධ කරගෙන තියෙන්නේ. හරි වුණා බලමු අපි ෂේප් එකේ. හරි අපි බලමු කීස් වලින් ටයිප් කරලා ඇරෝ කීස් වලින් මම බලන්න මුලින්. අට පේනවා මම කිසිම ප්‍රශ්නයක් නැතුව ඇරෝ කීස් වලින් වැඩ කරනවා. ඇරෝ කීස් ටික මේකේ ගන්නවා. කීබෝඩ් එක කියන්නේ කීබෝඩ් එක අරන් තියෙන්නේ දැන්. මේකේ යන්න ටයිප් කරනේවත් සටහන් වෙනවා. ඉතින් කීබෝඩ් කිසිම ප්‍රශ්න නැතුව මේක වැඩ කරනවා. හරි. ඔන්න ඔය විදිහට කීබෝඩ් එකේ ප්‍රශ්නේ විසඳලා තියෙන්නේ දැන්. අපි දැන් බලමු මවුස් එකක් ගහලා මවුස් එක වැඩ කරනවද කියලා. හරි ඔන්න දැන් මම මවුස් එකකුත් අරන් වෙලා තියෙන්නේ. මෙන්න මවුස් එක. මම මේකත් ප්ලග් කරලා පෙන්නන්නම් ඔයාලට මවුස් එක කොහොමද වැඩ කරන්නේ කියලා. හරි. මම දැන් මවුස් එක ප්ලග් කරලා තියෙන්නේ. ඔයාලට පේනවා මේකේ ලයිට් එකක් පත් වෙනවා. ඔන්න එතකොට ඔයාලට බලා ගන්න පුළුවන් මේ ස්ක්‍රීන් එකේ මවුස් පොයින්ට් එකක් ඇවිල්ලා තියෙනවා. ඔයාලට දැන් පේන ඇති මෙන්න මේ තියෙනවා. මවුස් පොයින්ට් එකක් එනවා. ඉතින් මේ විදිහට ඔයාලට මවුස් එකත් පාවිච්චි කරන්න පුළුවන් කිසිම ප්‍රශ්න නැතුව. මෙන්න මේ විදිහට කිසිම ප්‍රශ්නයක් නැහැ. මවුස් පොයින්ට් එකත් වැඩ කරනවා. මේකේ අපිට මවුස් එකෙමුත් ස්ක්‍රෝල් කරන්න පුළුවන්. එතකොට මේකේ වීඩියෝස් එහෙම ස්ක්‍රෝල් වෙනවා. ඒ වගේම අපිට තව ඇප් එහෙම ගොඩක් ඉන්ස්ටෝල් කරගන්න පුළුවන්. මම ඒ ගැන වීඩියෝ එකක් ඉස්සරහට වෙනම අරගෙන එන්නම්. මේක තව දික් වෙන හින්දා. ඔන්න වීඩියෝ එහෙම ප්ලේ වෙනවා එකපාරම. හරි. ඉතින් මම මේ ගැන වීඩියෝස් වෙනම ඉස්සරහට තව දෙක තුනක් අරගෙන එන්න ඇප් කොහොමද ඉන්ස්ටෝල් කරන්නේ ඊට පස්සේ මේකේ ඩිෆෝල්ට් එන ඇප් එක කොහොමද අන්ඉන්ස්ටෝල් කරලා ඉතින් ඔන්න නලින් අයියාගේ වීඩියෝ එකක් ප්ලේ වුණා. හරි. ඉතින් ඔන්න විදියට වීඩියෝස් එහෙම කිසිම ප්‍රශ්න නැතුව මේකේ මවුස් පාවිච්චි කරලා ප්ලේ කරගන්න පුළුවන්. ඉතින් Wi-Fi කනෙක්ෂන් එක අනුව තමයි ඔයාගේ වීඩියෝ වල ක්වොලිටි එක බලා ගන්න පුළුවන්. ස්ට්‍රැප්ස් දෙකක් බලා ගන්න පුළුවන් සහ වයර්ලස් charge එක වගේම මේ තියෙන Ultra 2 කියන ස්මාර්ට් වොච් එක. ඉතින් මෙන්න මේ HK9 series එකේ තුන්වෙනි පරම්පරාව වෙනකොට මේ හරි. ඉතින් මේකේ තව වැදගත් දෙයක් තමයි මේ විදියට වීඩියෝ හරි මොකක් හරි ප්ලේ කරන ගමන් මේකේ බෑක් වෙන්න විදිහක් නැහැ නේද? මවුස් එකේ බෑක් වෙන්නේ මෙන්න මේ රයිට් ක්ලික් කරන බටන් එක ප්‍රෙස් කරලා මේ විදිහට ඒක ප්‍රෙස් කරාම තමයි බෑක් වෙන්නේ. මෙන්න මේ විදිහට. අපි මොකක් හරි වීඩියෝ එකකට ගිහිල්ලා බෑක් වෙන්න ඕන නම් මෙන්න මේ විදිහට රයිට් ක්ලික් කරන්න ඕනේ. එතකොට තමයි මේක බෑක් වෙන්නේ. හරි ඔන්න දැන් හෝම් එකට ගිහිල්ලා ආපහු ඔන්න විදිහට තමයි මවුස් එක වැඩ කරන්නේ. අපි දැන් ගිහිල්ලා බලමු වෙනත් ඇප් මොන හරි. මම ඇප් ගොඩක් මේක ඉන්ස්ටෝල් කරලා තියෙනවා. මම කියන විස්තර වලට ඊළඟ වීඩියෝ එකේදී වෙනම අරගෙන එන්නම්. මේක ගේම්ස් එහෙමත් අපි ප්ලේ කරා කලින් වීඩියෝ එකේදී. කලින් වීඩියෝ එක බලන්න මොකටත් මේක ගැන මොකුත් දැනුමක් නැත්තම් එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකෙන් ඉක්මනටම හම්බ වෙමු.